හෙලෝ කොහොමද ඉතින්? ඔන්න අදත් වීඩියෝ එකක් අරගෙන තමයි ආවේ. අද ආවේ මල් වත්තක් බලන්න. ඉතින් කොරියාවේ ගොඩක් විශේෂ මල් වත්තක් තමයි මේක. ඒ දම්පාට මල්ද මන් දන්නේ නැහැ, ගස්ද මන් දන්නේ නැහැ. කොහොම හරි ලස්සනයි ෆොටෝ ගැව්වහම. ඒක බලන්න තමයි ආවේ. ඉතින් මේ තියෙන්නේ ඒ ලස්සන ගස් జాතිය. පට්ට ලස්සනයි, දම්පාටයි, රෝස පාටයි. කොරියන් ගෑල් ළමයි තමයි ගොඩක් මේකට ආස ෆොටෝ ගහන්න ලස්සනට. ඉතින් ඔන්න අපිත් ආවා ෆොටෝ ගහන්න. එන්න මේ ලස්සන මල් තමයි ෆොටෝ ගහන්න ආවේ. මලුත් නෙවෙයි ගසුත් මොනවන්ද කොහොමද ලස්සනයි. කොහොම හරි පයින් ඇවිදලා මට පට්ට හති. ඒ වුණාට ලස්සනයි ෆොටෝ ගහන්න ආවා. ඉතින් හතිය පැත්තකට දාලා ගැහුවා ෆොටෝ. ඉතින් මේ තියෙන්නේ මුළු ඉදමුම පේන විදිය. මං උඩටම නැගලා ෆොටෝ එකක් ගහගත්තා. හැබැයි ඉතින් මෙලෝ රහක් නෑ. ඒ වුණාට කොරියන් කට්ටිය පට්ට කැමති. මන් දන්නේ නැහැ මොකටද කියලා. කොහොම හරි ඈතින් බලනකොට නම් පට්ට ලස්සනයි. ළඟට ආවම නම් මෙලෝ රහක් නැහැ. කොමාරි ඔන්න ෆොටෝ ගහලා ඉවරයි. පිදුරු ගොඩකට රිංගු වගේ තමයි මට දැනෙන්නේ. ඉතින් මේක ෆොටෝ ගහන්න හදපු ලස්සන පාක් එකක්. එහා පැත්තේ තියෙන කොපි ෂොප් එකකුත්. මචන් තියෙන ලස්සනට වාඩි වෙලා කපල් වලට ෆොටෝ ගහන්න. ඉතින් පට්ට ලස්සනයි. මෙන්න වගේ මලුත් තෝරලා තියෙනවා. මෙතන තියෙන කොපි ෂොප් එක. ඉතින් අපි ෆොටෝ ගහලා ඉවර වෙලා ඉතින් දැන් මේ ගෙදර යන්න තමයි හදන්නේ. ඉතින් සම්පූර්ණ මුළු අත්තම අක්කර 6ක් වගේ තියෙනවා. ඉතින් අපි එහාටම ගියේ නෑ. මට මොකද පට්ට මහන්සි. අයින් ඇවිදලා. ඉතින් පුළුවන් ටික ඇවිදලා ෆොටෝ ටිකක් ගහගෙන වීඩියෝ පාරක් දාගෙන ඉතින් දැන් යනවා ගෙදර. මට පට්ට හති. ඉතින් සුපුරුදු වර්ධි ඔන්න මල්ලත්ත බලලා ඉවර වෙලා අපි යනවා රැට කණ්ඩ. දැන් හොඳටම හවස් වෙලා. අපි කඩේට ආවා. ඉතින් අපි කන්න ආවේ සබු එළවලු. ඉතින් වීඩියෝ එක මෙතන ඉවර කරනවා. එන ලයික් එකක් කමෙන්ට් එකක් ෂෙයා කරලා දාගෙන යන්න. ඉතින් නැවතත් වීඩියෝ එකකින් හමු වෙනතුරු එනම් මං ගිහින් එන්න. බයි.